සුබ දවසක් ආදරණීය දරුවනේ. ඉතින් අපි මේ වෙද්දී WordPress වල contact form ගැන තමා කතා කරමින් ඉන්නේ. අපි ඉතින් WordPress ගැන මේ වෙද්දී ඉතාම වැදගත් විෂය කරුණු විශාල සංඛ්‍යාවක් ගැන කතා කරලා තියෙන්නේ. ඉතින් මම දන්නවා දරුවන්ට මේ වෙලාවේ WordPress එක්ක තව ගොඩාක් ඉස්සරහට කතා කරන්න දේවල් ගොඩක් තියෙනවා. හරි. අපි ඉතින් ලොකු කාලයක් ගන්නේ නැතුව අපි යමු පාඩමට. මම දන්නවා මේ වෙද්දී දරුවෝ පාඩමට අදාළ කාරණා පිළිබඳ ලොකු කුතුහලයකින් ඉන්නේ. ඉතින් මේ දරුවන්ගේ කුතුහලය තවදුරටත් නාස්ති නොකර අපි ඉස්සරහට යමු. හරි. අපි දැනට ඩෑෂ්බෝඩ් එකට යමු. ඩෑෂ්බෝඩ් එකේ තියෙන්නේ මෙතන අපි දැනට contact form එක use කරලා ගොඩක් වැඩ කරලා තියෙනවා. ඉතින් මෙතනින් එහාට කතා කරමු කොහොමද database එකකට save කරගන්නේ අපේ contact form එකේ තියෙන details කියලා. මුලින්ම අපි කතා කරමු. ඊට පස්සේ අපි කතා කරමු කොහොමද email එකකට send කරන්නේ, email server එකක් ලබා දෙන්නේ. ඉතින් මේ සඳහා ඔයාලට web server එක හරහා තමයි කරන්න වෙන්නේ. හැබැයි අපිට local host එක හරහාත් කරන්න හැකියාවක් තියෙනවා. ඒක චුට්ටක් සංකීර්ණ කාරණාවක්. හරි. අපි යමු මුලින්ම contact form වලට. contact forms වලට ගියාම මගේ contact forms මුකුත් නැහැ. මම නිකම් මුලින්ම පොඩි contact form එකක් නිර්මාණය කරගන්නවා. ඉතින් දරුවෝ දන්නවා මේ වෙද්දි. right. මෙතන මට නිර්මාණය කරලා දෙනවා පොඩි contact form එකක්. ඉතින් ඒක මම ගන්නවා. ඇත්තටම මේක මේ විදිහටම මම මේක save කරනවා test form කියලා. test form කියලා serve කරලා right මෙන්න මේ විදිහට තියෙනවා. මට දැන් ඊට පස්සේ මට අවශ්‍ය වෙනවා මේ form එක යටතේ මම send කරන message send කරන data මට මේක ඇතුලේ database එකක් විදිහට නිර්මාණය කරගන්න. plugins කියන එකට ගිහිල්ලා ඔයාලට පුළුවන් මේ add new කියන එකට ගිහිල්ලා මෙතන type කරන්න contact form කියලා. contact form කියලා type කරාම ඔයාලට contact form එකට අදාළ සියලුම අනිකුත් plugins පිළිබඳව විස්තර එනවා. ඉතින් මෙතන මේ contact form වලට condition field එකක් තියෙනවා. ඊට පස්සේ dynamic text extension එකක් තියෙනවා. මේවා තියෙනවා මේ ගොඩාක් දේවල් තියෙනවා අතර මේකත් එක්ක. මම මෙතනදී right මෙතනදී අපිට පාවිච්චි කරනවා මේ අතර මේ contact form එකත් එක්ක ගොඩාක් add-ons තියෙනවා. check කරලා බලන්න දරුවනේ මේ හැම එකම මම පැහැදිලි කරලා දෙන්නේ නැහැ එකින් එක. මොකද ගොඩක් දේවල් ගැන කතා කරන්න තියෙන නිසා. හරි. අපිට මෙතනදී ගන්න වෙන්නේ මේ database එකක්. මේ contact form එකේ තියෙන එක database එකක් විදිහට දාන්න ඕන වෙන්න plugin එක. මෙන්න මේ plugin එක. මෙන්න මේ plugin එක තමයි මට පාවිච්චි කරන්න වෙන්නේ. ඉතින් එතකොට මම මේක install කරනවා. හැබැයි මෙතනදී අර error message එක ඒ විදිහටම එනවා. right මේක install කරලා මම මේක active කරනවා. active කරාට පස්සේ අතර මේක හරි ලේසි. මෙතන මේ submission කියන එකට ක්ලික් කරාම ඔයාලට මේ submission ටික පෙන්නනවා. දැන් මෙතන test form එක විතරයි තියෙන්නේ අතරම submission count එක 0 කියලා තමයි තියෙන්නේ. අපි මේ submission එක දෙමු. මම මෙතන page වලට ගිහිල්ලා page කියන එක මම අලුත් tab එකක open කරගන්නවා. ඒක view දෙනවා මේ විදිහට. right ඔය තියෙන්නේ මගේ contact form එක. ඉතින් මම මේකට name එකක් දෙනවා. test name එකක් දෙනවා. email එකකුත් දෙනවා මම. message එකක් අවශ්‍යත් නැහැ අතර මේක submit කරමු. හරි. submit කරලා පස්සේ අර error message එක ඒ විදිහටම එනවා. මොකද මේක email server එක නැති නිසා. right අපි මෙතන ගිහිල්ලා යමු form එකට. ඊළඟ මේක reload කරමු. එතකොට ඔයාලට පේනවා මේ count එක 1 කියලා ඇවිල්ලා තියෙනවා. එතකොට මේ test form එක ඇතුළට ගියොත් ඔයාලට පේනවා අපි send කරපු email එක අපි send කරපු data ටික මෙන්න මෙතනට ඇවිල්ලා තියෙනවා. ඉතින් මේ විදිහට ඔයාලට පුළුවන් මේක database එකක් විදිහට save කරගන්න. ඉතින් මේ වගේම මේක CSV එකක් විදිහට export කරගන්න පුළුවන්. CSV එක Excel වල open කරන්න පුළුවන් file එකක්. ඉතින් මේ
ඉතින් ඉතාම පහසුවෙන් ඔයාලට මේක වැඩ කරන්න පුළුවන්. මොකද CSV එක අපිට එක්ස්පෝර්ට් කරන්න පුළුවන්නේ Excel වලට. එතකොට ඔයා Excel එක වැඩ කරනවා නම් මේක Excel වලට කෙලින්ම ගෙනියන්න හැකියාව තියෙනවා. ඒක ලොකු අමාරු වැඩක් නෙමෙයි. මේක CSV එකට එක්ස්පෝර්ට් කරලා ඔයා Excel වලින් ඕපන් කරා නම් ඔයාලට මේ data ටික Excel වලට ගෙනියන්න හැකියාව තියෙනවා. ඉතින් ඒ වගේම ඔයාලට දැන් මේක ඉතාම පහසුවෙන් කරන්න පුළුවන්. හැබැයි අර error message එක දැනටත් අපිට ලැබෙනවා. හරි. මම දැන් යනවා අපේ name sheet එකට ගිහිල්ලා මගේ වෙබ්සයිට් එකට මම ලොග් වෙනවා. ඉතින් මෙතනදී ඔයාට පාස්වර්ඩ් මුකුත් ටයිප් කරන්න අවශ්‍යත් නැහැ ඇත්තටම. ඔයාට පුළුවන් නම් Namecheap account එකට ගිහිල්ලා Namecheap account එකට ගිහිල්ලා මේක sign in කරන්න. sign in කරාට පස්සේ ඔයාට මගේ කෙලින්ම home page එකට යන්න පුළුවන්. මෙතන ගිහිල්ලා control panel එකට ගියොත් ඔයා right මෙතන අපේ C panel එකට ගියාට පස්සේ ඔයාට පුළුවන් අපේ WordPress වලට යන්න. WordPress නැත්නම් මෙතනින් software Creator app installer කියන තැනටත් යන්න පුළුවන්. ගියාම ඔයාලට පේනවා මේ WordPress වලට අදාළ දේවල් ටික තියෙනවා. ඉතින් මෙතන installs 3ක් තියෙනවා කියලා කියනවා. මෙතන ඇතුළට ගියාම අපිට කොහෙද ඒවා install කරලා තියෙන්නේ කියලා බලා ගන්න පුළුවන්. ඉතින් මෙතනදී මෙන්න මෙතන mail වලට insert කරලා තියෙනවා කියනවා මේ round cube එක. එතකොට ඊළඟට මට මේ online කියන එකට මෙතනට දීලා තියෙනවා කියනවා. right මම මෙතන මෙන්න මෙතන මේ WordPress icon එකක් තියෙනවා. මම එතන ක්ලික් කරාට පස්සේ මට හැකියාව තියෙනවා ඒතනට අවශ්‍ය දැනට යන්න. ඒ කියන්නේ අදාළ settings තියෙන තැනට යන්න. ගියාම මේකේ සම්පූර්ණ විස්තරය තියෙනවා. මේකට අදාළ විස්තර ටික. right මම මෙතන මේ login කියන එක ක්ලික් කරපුවාම මම කෙලින්ම admin කෙනෙක් විදිහට WordPress වලට log වෙනවා. sorry right මම මෙතන test එක ගත්තනේ. right මෙතන දෙකක් තියෙනවා ඇත්තටම. මේ මම යන්න ඕන මේකට ගියාම කෙලින්ම මට වෙබ්සයිට් එක බලන්න පුළුවන් මෙතනින්. right ඊට පස්සේ මම මේ close කරලා මම මේ login කියන එක ක්ලික් කළොත් ඉතාම පහසුවෙන් ඔයාට වෙබ්සයිට් එකට admin කෙනෙක් විදිහට log වෙන්න පුළුවන් password නැතුවම. right හැබැයි මේක C panel එකේ තියෙන අයට විතරයි කරන්න පුළුවන්. right මෙන්න මෙතන තියෙනවා මම ඊට පස්සේ දැන් මට මෙතනට contact form එක මුලින්ම add කර ගන්න ඕන. ඒ නිසා මම plugin ගිහිල්ලා add new දීලා contact form plugin එක install කර ගන්නවා මෙතනට. මේ popular කියන එකේ තමයි මේක තියෙන්නේ අත්‍තරම. install කරනවා කෙලින්ම මගේ contact form plugin එක. පුංචි ලාවක් යනවා. ඊට පස්සේ ඒක active කර ගන්නවා. active කළාට පස්සේ ඔයාලට පේනවා මගේ contact form plugin එක add වෙලා තියෙනවා. මෙතන contact form කියන එකට ගියාට පස්සේ මගේ contact form එකක් තියෙනවා. මෙන්න මේක තමයි මගේ contact form එක. right මම මේක short code එක copy කරලා මම මෙතන pages කියන එකට ගිහිල්ලා අලුතෙන් page එකක් හදලා short code block එකක් දීලා මම ඒකට short code එක ලබා දෙනවා. ලබා දීලා මම මේක publish කරනවා ඇත්තටම. publish කරලා මම මේ page එක view කරනවා. page view කරාට පස්සේ මෙන්න මේ විදිහට තමයි තියෙන්නේ. අපි නිකමට බලමු මේක email එකක් යවලා මම දැනට මගේ Gmail එක මම මෙතන open කර ගන්නවා. මෙන්න මගේ Gmail එක මම open කරන් තියා ගන්නවා. එතකොට right මේකේ බලමු කොහොමද මේ contact form එක යටතේ අපි නිර්මාණය කරන form එකක් නිර්මාණය කරන data ටිකක් අපි කොහොමද email එකක් විදිහට ගෙන්න ගන්න කියලා. ඉතින් එතකොට මෙතනදී වැදගත් වෙනවා අපි මේ website එකේ settings වල general යටතේ තියෙන මෙන්න මේ administrator email කියන එක. එතකොට ගොඩක් දුරට මෙන්න මේ email එකට තමයි send වෙන්නේ අපේ contact form එකේ details. ඊට අමතරව ඔයාලට වෙන settings හදන්න අවශ්‍යතාවයක් නැහැ. ඔයාලට පුළුවන් contact form එකකට ගිහිල්ලා ඔයා online web server එක නම් ඉන්නේ මේ contact form එකට ගිහිල්ලා form එකේ edit කරලා මේ form එකේ settings වලට බලන්න. දැන් settings වලට බැලුවාට පස්සේ ඔයාලට පේනවා මෙන්න මෙතන මෙතන මේ site එකෙම address එකක් හදාගෙන තියෙනවා. මෙන්න මේ address එකෙන් තමයි ඔයාලට mail එන්නේ කියලා. ඊට පස්සේ මේක යන්නේ site admin ට ඇත්තටම. ඊට පස්සේ මෙතන subject එක title එක ඒ විදිහටම මේ දෙන එකම ලබා ගන්නවා ඇත්තටම. මම මේක save කරනවා. save කරලා මම මේක දැන් අපි add කරමු page එකකට. මම short code එක copy කරගෙන මම page එකට ගිහිල්ලා මේ test page එකනේ මම edit කරගෙන හිටියේ. test page එකට
මම මේක ඇඩ් කරගන්නවා. හරි. ඇඩ් කරලා මම මේක අප්ඩේට් කරනවා. අප්ඩේට් කරලා මේක view page යටතේ මම view කරනවා. මම පොඩි test details ටිකක් දෙනවා මේකට. test name 1 2 3 test subject මේක මොකක් හරි type කරන්න. submit කරනවා. submit කරාට පස්සේ ඔයාලට පේනවා අපේ email එකට අපි ගිහිල්ලා බලමු අපේ email settings වල කොහොමද මේක තියෙන්නේ කියලා. මගේ email එකට ගියාට පස්සේ මෙන්න මගේ email එකට අහලා තියෙනවා. ඉතින් මගේ email එක මේ වෙලාවේ ඇවිල්ලා තියෙනවා. මෙන්න මේ විදිහට ලස්සන email එකක් ඇවිල්ලා තියෙනවා. ඉතින් දරුවන්ට කැමති විදිහට මේ email එක කස්ටමයිස් කරන්න පුළුවන්. ඉතින් මෙන්න මෙතන පුංචි language එකක් තියෙන්නේ. මම යන්නම් dashboard එකට. ගියාම මේකේ contact form යටතට ගියාට පස්සේ දරුවන්ට පේනවා මේක edit එකට ගියාට පස්සේ edit එකේ තියෙනවා mail කියලා එකක්. mail කියන එකට ගියාට පස්සේ දරුවන්ට පේනවා මෙන්න මේක පොඩි message එකක් තියෙන අතර මේක form කියලා type කරලා තියෙනවා your name. එතකොට your name කියන එක කොහෙන්ද ආවේ? අපි බලමු මෙන්න මෙතන form එකට ගිහිල්ලා මේ form එකේ ඔයාලට පේනවා මෙන්න මෙතන label එකක් දීලා තියෙනවා your email කියලා. ඊට පස්සේ මෙන්න මෙතන දීලා තියෙනවා your email කියලා නැවත වතාවක්. your name කියලා නැවත වතාවක් තියෙනවා. මෙන්න මේක තමයි මෙන්න මෙතන type වෙන්නේ. එතකොට මේ කොටු අරහන් ඇතුලේ දීලා තින්නේ එන්න එක. ඉතින් අපිට උදාහරණයක් විදිහට අපි අලුත් option එකක් දෙමු මේකට. අපි දෙනවා text එකක් විදිහට. මම මේ තියෙන එකම copy කරලා හදා ගන්නම්. ඒක මට ලේසි නිසා label එකක් හදා ගන්නවා. මම මේකට දෙනවා your city කියලා. කියලා ඊට පස්සේ මෙතන your city auto complete අවශ්‍ය නැහැ අතර මේකට මම ඒක අයින් කරලා දානවා. හරි. ඊට පස්සේ text එකක් your city කියන එක label එකක් විදියට label එක දීලා තියෙනවා your city කියන එක. හරි. your city කියන එක මේ විදිහට අරගෙන ඊට පස්සේ මට පුළුවන් දැන් mail එකෙත් එක send කරන්න යවන්න. ඉතින් mail එකේ යද්දි city කියන එක යන්න. ඊට පස්සේ මට පුළුවන් මෙතන මේ විදිහට මේ තියෙන copy එකක් දාගන්න. දාගෙන මෙන්න මෙතන city කියන එක දෙනවා. city කියන එක දීලා මම මෙතන your city කියලා වෙනස් කරනවා subject කියන එක. right city කියන එක වෙනස් කරලා පස්සේ වෙනස් කරලා මම මේක save කරනවා. save කරලා මම නැවත වතාවක් මගේ page එකත් එක්ක try කරලා බලමු. මම page එකත් එක්ක try කරලා බලන්න. මේක යවන්න. හරි. මම නැවතත් test name 1 කියලා දෙන්න. ඊට පස්සේ city එක දෙන්නම් නුගේගොඩ කියලා. email එක අරගෙන දෙන්න. subject එක දෙන්නම් city test කියලා. right. මොනවා හරි type කරන්න. type කරලා send කරනවා. මේක send කරලා අපි email එකට ගිහිල්ලා බලමු මොකද වෙලා තියෙන්නේ කියලා. ඔන්න මම එලා තියෙනවා city test කියන subject එක යටතේ. ඔයාලට පේනවා දරුවනේ. your city කියලා මෙන්න මෙතන මේ විදිහට උගේගොඩ කියලා තියෙනවා. දරුවන්ට පැහැදිලි. ඉතින් ඕන තරම් data දරුවන්ට මේක ඇතුලේ email එකක් විදිහට ගෙන්න ගන්න පුළුවන්. ඒ වගේම දැන් මේක table එකක් විදිහට save කරගන්න විදිහ දරුවට දන්නවා. හරි. හරි. අපි බලමු element පාවිච්චි කරලා කොහොමද මේ contact form එකක් element page එකට insert කරන්න කියලා. ඉතින් මට පුළුවන් මුලින්ම මගේ මේකට element install කරගන්න වෙනවා. right. මම මේක active කරනවා. ඉතින් දරුවෝ නම් මේක දැන් ඉතාලම හොඳින් දන්නවා. හරි. මම මේක skip කරනවා. අතරම මේ steps යන්න අවශ්‍ය නැහැ. right.
මේක එහෙම ක්ලෝස් කරන්නත් පුළුවන් ඇත්තටම. හරි. ක්ලෝස් කරලා අපි මෙතනට එමු. දැන් මගේ එලිමන්ට් පේජ් එකකට ඇවිල්ලා තියෙන්නේ. මට දැන් මේ පේජ් එකේ මුකුත් තරන්න අවශ්‍ය නැහැ ඇත්තටම. මම නැවත මගේ ඩෑෂ්බෝඩ් එකට යනවා. ඩෑෂ්බෝඩ් එකට ගිහලා මම pages කියන තැනට ගිහිල්ලා all pages කියන තැනට ගිහිල්ලා මම නැවත පටන් ගන්නවා මේ home page එක edit කරන්න. එලිමන්ට් තුලින්. ඉතින් මම ඊට ඉස්සෙල්ලා මේ short code එක copy කරගන්නවා. මට පහසු වෙන විදිහට. right. ඔයාලට පේනවා දැනටමත් මගේ contact form එක add වෙලා තියෙන්නේ. එහෙම නැත්නම් අපිට මම මුලින් ඉඳන් කියලා දෙන්නම්. මෙතන short code කියන එක type කරමු අපි. short code කියන එක type කරලා මම මෙතන add කරලා මට පුළුවන් අර short code එක මෙන්න මෙතනට ලබා දෙන්න. ලබා දුන්නාට පස්සේ ඔයාලට පේනවා. හැබැයි මේක කෙරවලට වෙනවා. ඒක චුට්ටක් හැතයි වගේ. මම අප්ඩේට් කරලා පෙන්නන්නම් ඔයාලට. දැන් අපි උදාහරණයක් විදිහට දැන් මේක මේ විදිහට ගත්තාට නම් ගැටලුවක් නැහැ. අපි නිකන් ෂැඩෝ එකක් වගේ මේකට දාමු. අපි ෂැඩෝ එකක් වගේ මේකට දාමු. ස්ටයිල් කියන එකේ බෝඩර් කියන එකේ මම ෂැඩෝ එකක් ඇඩ් කරනවා. ඔයාලට පේනවද දරුවනේ මෙන්න මේක නිකන් අයිඩටම තියෙනවා. එතකොට කැතයි වගේ නේ. හරි අප්ඩේට් කරලා බලමු නැවත තව. හරි. ඔන්න ඔයගේ අවස්ථාවක පුංචි ගැටලුවක් එනවා. මේක බැලන්ස් කර ගැනීම පිළිබඳව. ඉතින් ඔයාලට ක්ලේසියෙන්ම අපි මෙතනට ගිහිල්ලා මම මේකට right මම මේක සිලෙක්ට් කරලා මම මේකට මාජින් එකක් ලබා දෙනවා 10ක. ඔයාලට පේනවා මේ මාජින් එකත් එක්ක මේක ලස්සනට හැදෙනවා. ඉතින් ඔයාලට ඕන නම් මේක වැඩි කරන්න පුළුවන් 50ක් විතර ඕන ඔන්න විදිහට වැඩි කරන්න පුළුවන්. ඉතින් මේ විදිහට මේ අපි Wordpress වල තියෙන මේ එලිමන්ට් එක තියෙන tools අපිට පාවිච්චි කරන්න පුළුවන් මේ වගේ අප්ඩේට්ස් කරන්න. ඉතින් දරුවන්ට පැහැදිලි මම හිතන්නේ කොහොමද අපි මේ එලිමන්ට් හරහාත් contact form එකක් ලබා ගන්න. ඉතින් මේ contact form එක අර විදිහටම වැඩ කරනවා. කිසිම ගැටලුවක් නැතුව. එතකොට මෙතනදී appearance එක විතර වෙනස් වෙන්නේ. ඉතින් අපිට ඉතාම පහසුවෙන් element page builder එක ඇතුළෙත් මේ වගේ contact form එකක් add කරගන්න හැකියාව තියෙනවා. පාඩමත් එක්ක එකතු වෙලා හිටපු දරුදරයන් සියලු දෙනාටම සුබ දවසක්. ඉතින් අපි ගිහිල්ලා තවත් වැඩසටහනකින් නැවත හමු වෙමු.